Hi everyone. අද දවසේ පාඩමින් ඔයාට බොහෝ දේවල් ඉගෙන ගන්න පුළුවන්. Maybe, must be, ඒ වගේම is am කොයි තැන්වලටද පාවිච්චි කරන්නේ? මේවා අතර වෙනස මොකක්ද? ඒ විතරක් නෙවෙයි. May be working, must be working, ඒ වගේම may have gone, must have gone මෙන්න මේ වගේ දේවල් සම්බන්ධවත් ඔයාට සම්පූර්ණ විස්තරයක් අද දවසේ පාඩමේදී ලබා ගන්න පුළුවන්. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරන හොඳින් නරඹන අයට අනිවාර්යයෙන්ම මේ සියල්ල මගහැර ගන්නේ නැතුව හොඳින් අවබෝධ කරගන්න පුළුවන්, ඉගෙන ගන්න පුළුවන්. She may be sad. She may be sad. ඇයට දුක ඇති. අපි යම් දෙයක් අවිනිශ්චිතව කියනකොට මෙන්න මේ විදිහටයි ඒක ප්‍රකාශ කරන්න ඕනේ. මම මෙතන 50% කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මේක වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. අවිනිශ්චිතයි. She may be sad. ඇයට දුක ඇති. She may be hungry. ඇයට බඩගිනි ඇති. She may be happy. ඇයට සතුටු ඇති. මෙන්න මේ විදිහට මේ වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඔන්න දැන් අපි කියන දේ වීමේ හැකියාව වැඩි. මම මෙතන 75යි ඩොට් ඩොට් දාලා තියෙනවා. ඕකෙන් අදහස් කරන්න මම උත්සාහ කරන්නේ 75ක්, 80ක්, 90ක්, 95ක්ම මෙසේ විය හැකියි. එහෙනම් වීමේ හැකියාව වැඩි. ඇයට ෂුවර් එකටම දුක ඇති. ඇයට ෂුවර් එකටම මහන්සි ඇති. ඇයට ෂුවර් එකටම බඩගිනි ඇති. එයාට ෂුවර් එකටම දුක ඇති. මෙන්න මෙහෙම කියනවනේ අපි. අන්න ඒක ඉංග්‍රීසියෙන් කියනකොට අපි පාවිච්චි කරන්නේ මේ වෙනුවට must. She must be sad. She must be sad. මෙතෙන්න is am ගන්න බෑ. හේතුව must, may, can, could, will, would, shall, should වැනි ඕනෑම උපකාරක ක්‍රියාවක් වාක්‍යයක් තුල යෙදෙනකොට ඉන් අනතුරු යොදාගත යුත්තේ ක්‍රියාපදේ ප්‍රධාන ක්‍රියාපදේ බේස් ෆෝම් එක. ඉන් අනතුරු යොදා ගන්න ඕනේ බේස් ෆෝම් එක. මෙන්න මේක තමයි හේතුව. ඒ නිසා මෙතෙන් අපිට is am යොදා ගන්න බෑ. ඒ වෙනුවට එහි බේස් ෆෝම් එක වන be අපි පාවිච්චි කරනවා. She must be sad. ඇයට ෂුවර් එකටම දුක ඇති. ඔන්න දැන් 100%ක්ම දන්නවා ඇය දුකින් ඉන්නේ කියලා. අන්න එවැනි අවස්ථාවක තමයි අපි is am භාවිතා කරන්නේ. She is sad. ඇයට දුකයි. She is honest. ඇය අවංකයි. She is kind. ඇය කාරුණිකයි. මෙන්න මේ වාගේ දේවල්. is am මේවා පාවිච්චි කරලා යම් ප්‍රකාශනයක් අපි කරනවා නම් එය නියත වශයෙන්ම දැනගෙනයි කරන්නේ 100% දැනගෙනයි කරන්නේ. මෙන්න මේක තමයි ඔයා මතක තියාගන්න ඕනේ. වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් ලෙස අවිනිශ්චිතව යමක් ප්‍රකාශ කරනවා නම් ඔයා maybe භාවිතා කරලා ඒ කතාව කියන්න. නමුත් වීමේ හැකියාව වැඩි. අනිවාර්යයෙන්ම එසේ විය යුතුයි කියලා ඔයා කියනවා නම් must be භාවිතා කරන්න. අපි මෙන්න මේ කාරණාව මතක තියාගෙන තව උදාහරණ කිහිපයක් සාකච්ඡා කරලා බලමු. You may be happy. ඔයාට සතුටු ඇති. You may be hungry. ඔයාට බඩගිනි ඇති. You may be sad. ඔයාට දුක ඇති. You may be angry. ඔයාට තරහ ඇති. මෙන්න මේ වාගේ අවිනිශ්චිතව යමක් ප්‍රකාශ කිරීමේදී සියලු කර්තෘ පද සමග may be භාවිතා කළ යුතුයි. අනිවාර්යයෙන්ම එසේ විය යුතුයි. ෂුවර් එකටම එහෙම වෙන්න ඕනේ. ඔන්න ඔහොම හිතලා කියන දේවල් සඳහා must be භාවිතා කරන්න සියලුම කර්තෘ පද සමග I, we, you, he, she, it, they වැනි ඕනෑම කෙනෙක් සමග මේක භාවිතා කරන්න පුළුවන්. You must be happy. ඔයාට ෂුවර් එකටම සතුටු ඇති. You must be tired. ඔයාට ෂුවර් එකටම මහන්සි ඇති. You must be angry. ඔයාට ෂුවර් එකටම තරහ ඇති. මෙන්න මේ විදිහටයි ඒක පාවිච්චි කරන්නේ. නමුත් ඔයා මේ කාරණාව 100%ක්ම ඉතා හොඳින් දන්නා විට ඔයා පාවිච්චි කරන්න ඕනේ is am කියන ක්‍රියාපද තුනෙන් එකක්. ඉතින් you සඳහා ගැලපෙන්නේ නිසා අපි කියනවා you are happy. ඔබට සතුටුයි. ඔබට සන්තෝෂයි. අපි 100%ක් දැනගෙනයි කියන්නේ. They may be tired. ඒගොල්ලන්ට මෙතනදී සිංහල අර්ථය වෙනස් විය යුතුයි මහන්සි කියලා.
එහෙමනම් අපි ඒක නිවැරදි කරගෙන කියමු. They may be tired. ඒගොල්ලන්ට මහන්සි ඇති. ඔන්න එසේ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ඒකනේ මේ be භාවිතා කළේ. නමුත් අපිට හිතෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට මහන්සි ඇති කියලා. නමුත් 100% තාමත් දන්නේ නැහැ. එවැනි අවස්ථාවක අපි කියනවා must be භාවිතා කරලා මෙහෙම. They must be tired. ඒගොල්ලන්ට ෂුවර් එකටම මහන්සි ඇති. අපි නියත වශයෙන්ම දැනගෙන 100% දන්නා විට අපි ප්‍රකාශ කරන්න ඕනේ කොහොමද? ඊසෑම්මා භාවිතයෙන්. එහෙමනම් ඒක කියනවා කොහොමද? They are tired. ඒගොල්ලන්ට මහන්සි. ඒගොල්ලන්ට මහන්සි. අපිට මේක ඇප්ලයි කරන්න පුළුවන් continuous form එක සඳහා. මේ බලන්න. They may be working. ඒගොල්ලෝ වැඩ කරමින් නැති. එසේ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. They may be working. ඒගොල්ලෝ වැඩ කරමින් නැති. She may be cooking. ඇය උයමින් නැති. My father may be watching TV. මගේ තාත්තා TV බලමින් නැති. My mother may be cooking in the kitchen. අම්මා කුස්සියේ උයමින් නැති. ඔන්න ඔය වාගේ වාක්‍ය කියන්න ඕනේ ඒ විදිහට. නමුත් වීමේ හැකියාව වැඩි. එසේ වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම ෂුවර් එකටම එහෙම ඇති කියලා කියනකොට අපි කියන්නේ must be භාවිතයෙන්. They must be working. ඒගොල්ලෝ ෂුවර් එකටම වැඩ කරමින් ඇති. My mother must be cooking by now. මේ වෙනකොට අම්මා උයමින් ඇති. ඒක අනිවාර්යෙන්ම එසේ කරමින් ඇති. She must be sleeping. ඇය නිදාගෙන ඇති. මෙන්න මේ වාගේ අදහස් ප්‍රකාශ කරන්නේ ඒ විදිහටයි. ෂුවර් එකටම ඇය නිදාගෙන ඇති. She must be sleeping. නිශ්චිතවම අපි දැනගෙන කතා කරනකොට මොකද්ද කරන්නේ? ඊසෑම්මා භාවිතා කරලා ඒ අදහස කියනවා. They are working. ඒගොල්ලෝ වැඩ කරමින් ඉන්නවා. She is cooking. ඇය උයමින් ඉන්නවා. He is working. ඔහු වැඩ කරමින් ඉන්නවා. ඔන්න ওই විදිහටයි ඒ අදහස් ටික ප්‍රකාශ කරන්න ඕනේ. She may be cooking. ඇය උයමින් නැති. Sure එකටම එයා උයමින් ඇති. එතකොට අපි කියන්නේ කොහොමද? She must be cooking. ඇය උයමින් ඉන්නවා. ඔන්න දැනගෙනම කියනවා. She is cooking. කල්පනා may be thinking. කල්පනා කරමින් නැති. කල්පනා must be thinking. කල්පනා sure එකටම කල්පනා කරමින් ඇති. කල්පනා is thinking. කල්පනා කරමින් ඉන්නවා. අන්න sure එකටම දැනගෙන අපි කියනවා. අපිට මේක perfect tense එකටත් apply කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. They may have come home. ඒගොල්ලෝ ගෙදර ඇවිල්ලා ඇති. They may have gone home. ඒගොල්ලෝ ගෙදර ගිහිල්ලා ඇති. They may have eaten. ඒගොල්ලෝ කාලා ඇති. They may have done it. ඒගොල්ලෝ ඒක කරලා ඇති. මෙන්න මෙහෙම යම් දෙයක් අවිනිශ්චිතව ප්‍රකාශ කරනකොට අපි මේ ක්‍රමය පාවිච්චි කරනවා. වීමේ හැකියාව වැඩියෙන් තියෙන බව පෙන්වන්නට අපි පාවිච්චි කරනවා must have සමග past participle verb එකක්. මෙතන come යොදාගෙන තියෙන්නේ තුන්වෙනි තීරුවේ ක්‍රියාපදයක්. come came come past participle verb එක. They must have come home. ඒගොල්ලෝ sure එකටම ගෙදර ඇවිල්ලා ඇති. ඒගොල්ලෝ sure එකටම අනිවාර්යයෙන්ම ගෙදර ඇවිල්ලා ඇති. They must have come home. ඔන්න හොයලා බලලා නිශ්චිතව දැනගෙනම කියනවා ඒගොල්ලෝ ගෙදර ඇවිල්ලා ඉන්නේ. They have come home. They have come home. ඇය වැඩට ගිහිල්ලා ඇති. එයා වැඩට ගිහිල්ලා ඇති. She may have gone to work. She may have gone to work. එයා වැඩට ගිහිල්ලා ඇති. ඔන්න දැන් කෙනෙකුට ප්‍රශ්නයක් ඇති වෙනවා. She කිව්වොත් has කියලා නෙන්න ඕනි සර් කියලා. ඔව් she කිව්වොත් has කියලා තමයි. මේ බලන්න අවසාන වාක්‍ය. She has gone to work. ඇය වැඩට ගිහිල්ලා ඉන්නේ. එයා වැඩට ගිහිල්ලා. නියත වශයෙන්ම දැනගෙන කියන්නේ. ඉතින් she සමග has යෙදෙන බව ඇත්ත. නමුත් මේ බලන්න අවිනිශ්චිත භාවය පෙන්වීමේදී අපි මේ භාවිතා කළ යුතුයි. may, must, can, could, will, would, shall, should වැනි ඕනෑම උපකාරක ක්‍රියාපදයක් සමග තවත් ක්‍රියාපදයක් යොදා ගන්නා විට එහි බේස් ෆෝම් එක මුල් ක්‍රියාවයි යොදාගත යුත්තේ. එහෙමනම් අපිට has තවදුරටත් යොදන්න බෑ. හේතුව එම ක්‍රියාපදයේ බේස් ෆෝම් එක have වඩ නිසා. මෙන්න මේකයි ඊට හේතුව. එහෙම නැතුව මම කිව්වට පිළිගන්න එපා.
හැම වෙලාවම Taman ඉගෙන ගන්න දේ ප්‍රත්‍යක්ෂ කොට දැනගෙන තමයි අවබෝධයෙන් මතක තියාගන්න ඕනේ. She may have gone to a. අන්න ඒ හේතුවම තමයි දෙවනි උදාහරණයේදී have යෙදෙන්නට හේතුව. She must have gone to a. She must have gone to a. ඇය ෂුවර් එකටම වැඩට ගිහිල්ලා ඇති. මෙතනත් have යෙදෙන්න හේතුව must කියන උපකාරක ක්‍රියාව යෙදීම නිසා. නමුත් බලන්න ඊළඟ අවස්ථාවේදී has කියන ක්‍රියාවට මුලින් උපකාරක ක්‍රියාවක් යෙදිලා නැහැ. අන්න ඒ නිසා අපි has භාවිතා කරලා මෙහෙම කියනවා. She has gone to a. ඇය වැඩට ගිහිල්ලා ඉන්නේ. අපි නියත වශයෙන්ම දැනගෙනයි කතා කරන්නේ. ඒ අනුව she has gone to a කියලා කියනවා. He may have done it. ඔහු ඒක කරලා ඇති. මතකනේ have යෙදෙන්න හේතුව මේ කියන උපකාරක ක්‍රියාව මුලින් යෙදිලා තියෙන නිසා අපිට has ගන්න බෑ. He must have done it. ඔහු ෂුවර් එකට මේක කරලා ඇති. ඔන්න අපි ඒක හොයලා බලනකොට ඇත්තටම යා ඒ දේ කරලා. එතකොට අපි ලියන්නේ කොහොමද? He has done it. ඔහු ඒක කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාට වඩාත් නිවැරදි ඉංග්‍රීසි තාර්කිකව ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැන්ටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.